අයිබෝන් සුබ දවසක් ඔයගොල්ලෝ සියලුම දෙනාට. අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි ඔයාලට කතා කරලා තියෙනවා මේ වෙනකොට කරලා තිබෙනවා ඇගීම් 3ක්. හතවසට අපි ඇගීම් 3ක් කරා. 3ක්. ඒකේ එතකොට ඒකේ අපි පළවෙනි ඇගීම සාකච්ඡා කරා. පළවෙනි ඇගීම අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ දෙවෙනි ඇගීම. ඇගීම දෙක තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඇගීම දෙක. ඔව්. ඇගීම දෙක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඇයි දැන් ඒක ඇගීම දෙක ගත්තන් පස්සේ මේ මෙන්න මෙහෙම කතාවක් තිබෙනවා. ඇගීම ඇත්තටම ලේසි නැහැ. හරි. එම ඇගීම ලේසි නැහැ. ලේසි වෙන්නේ නැහැ. ඒත් එක තමයි ඇගීම සාමාන්‍යයෙන් අර සාම්ප්‍රදායික විදියට නෙමෙයි අහලා තියෙන්නේ. ටිකක් ප්‍රශ්න පොඩ්ඩක් හිතන්න තියෙනවා. එම ඇගීම තිබ්බේ ඇත්තටම කුලක සම්බන්ධව තමයි ඇගීම තිබ්බේ. කුලක සම්බන්ධව. හරි. ඒතර කුලක හඳුනා ගැනීම යටතේදී කුල කියන දෙවෙනි පාඩමනේ. අන්න ඒකට තමයි අපි ඇගීම කරේ. ඒකෙ මෙන්න මෙහෙම තියෙන පහත වාක්‍ය කියවා ඒවා කුලකයක්ද නැද්ද යන වෙන් කර දක්වන්න කියලා. මුලින්ම කුලක වෙන් කරන්න කියලා තියෙනවා. පහත වාක්‍ය කියවා ඒවා කුලකයක්ද නැද්ද යන්න වෙන් කර දක්වන්න. කුලක වෙන් කරන්න. ලකුණු 4ක් තිබෙනවා. මුලින්ම දෙනවා ඉංග්‍රීසි හෝඩිය සොර අකුරු. ඉංග්‍රීසි හෝඩිය සොර අකුරු 5. ඒක කුල. ඉංග්‍රීසි හෝඩිය සොර අකුරු කියලා මොනවද? ඉංග්‍රීසි හෝඩිය සොර අකුරු ඉංග්‍රීසි හෝඩිය සොර අකුරු වලට අයිති වෙන්නේ මොනවාද? හරි. සොර අකුරු කියන්නේ මොනවාද? A E I O U මෙන්න මේ සෙට් එක. A E I O U. එතකොට ඒක කුලකයක්ද නැද්ද? ඉංග්‍රීසි හෝඩිය සොර අකුරු කියන එක කුලකයක්ද නැද්ද? ඉංග්‍රීසි හෝඩිය සොර අකුරු කියන එක. ඉංග්‍රීසි හෝඩිය සොර අකුරු කියන්නේ පැහැදිලිව කුලකයක්. මේක අපිට නිශ්චයව හඳුනා ගන්න පුළුවන්. කුලකයක තියෙන ලක්ෂණ මොකද්ද? නිශ්චිතව හඳුනා ගන්න පුළුවන්. හරි. කුලකයක තියෙන ලක්ෂණ තමයි නිශ්චිතව හඳුනා ගන්න පුළුවන්. හරි. එතකොට ඉංග්‍රීසි හෝඩිය සොර අකුරු කියන එක අපිට නිශ්චිතව හඳුනා ගන්න පුළුවන් නිසා එය කුලකයක් වෙනවා. ඊළඟ පන්තියේ සිටින උසම ළමයින් තිදෙනා. පන්තියේ උසම ළමයි පන්තියේ උසම ළමයි තිදෙනා. හරි. පන්තියේ උසම ළමයි තිදෙනා. දැන් මෙන්න මෙහෙම කතාවක් තියෙනවා. හරි. පන්තියේ උසම ළමයි තිදෙනා. දැන් මෙතන මේ අපිට පන්තියක උසම ළමයි තිදෙනා. දැන් මෙතන මොන පන්තියද කියලා අපිට ගන්න පුළුවන්ද? මොන පන්තියද? පන්තියේ උසම ළමයි තිදෙනා. දැන් මොන පන්තියද කියලා ගන්න පුළුවන්ද? මොන පන්තියකද? අපි පන්තිය දන්නේ නැහැ. හරි. පන්තිය නොදැනි. උසම ළමයි. මොකක් හෝ පන්තියක් නම් කරලා තිබෙනවා. දැන් 7C පන්තිය, 7B පන්තිය, 7A පන්තිය. 7A පන්තියේ උසම ළමයි තිදෙනා කියලා තිබෙනවා නම් අපිට අඳුර ගන්න පුළුවන්. එතකොට ඒකේ ඉන්න උසම ළමයි 3 දෙනා. නමුත් මේක පන්තියක් ගැන සඳහන් වෙන්නේ නැහැ. පන්තියක් ගැන සඳහන් වෙන්නේ නැතෙන්ද අපිට නිශ්චිතව අඳුර ගන්න බැහැ මේක. ඒ නිසා මේක කුලකයක් නෙමෙයි. තුන්වෙනි එක තමයි දෙන පාසල් බෑගයක ඇති උපකරණ. ඒක පාසල් බෑගයක ඇති උපකරණ. දැන් පාසල් බෑගයක ඇති සාමාන්‍ය පාසල් බෑගයක්. පාසල් බෑගයකට දාන මොනවද? පොත් දානවා, පෑන් පැන්සල්. හරි. එතකොට ඒ ටික දැන් අපිට සාමාන්‍ය නිශ්චයව අඳුර ගන්න පුළුවන්ද බැරිද? දැන් පාසල් බෑගයකට දාන්නේ මොනවද? පැන්සල්, අඩි රූල්, පෑන්, පොත්, කවකටු, මකන ඕවනේ දාන්නේ. ටිපෙක්ස් ඔන්න ඒ වගේ ඕවනේ දාන්නේ. ඒවල දාන අඬු දානවද? හරි. පොරෝ ඒව දාන්නේ. අපි සාමාන්‍යයෙන් ගත්තම උපකරණ කියන කුලකයේ උපකරණ ගත්තන් පස්සේ උපකරණයක් කියන්නේ මොකද්ද? මොකක් හෝ වැඩක් කරගන්න පුළුවන් එකන්නේ. උපකරණයක් කියන්නේ අපිට
උපකරණයක් නැත්නම් use tool එකක් කියලා කියන්නේ මොකද? අපිට යම්කිසි වැඩක් කරගත හැකි. හරි අපිට යම්කිසි වැඩක් කරගත හැකි දෙයක් තමයි අපිට tool එකක් කියලා කියන්නේ. එතකොට එහෙම වැඩක් කරගන්න පුළුවන් මොනවද? කැටි, පිහි, පොරෝ මුවක් තියෙනවා, පීඩ, ඊට පස්සේ පැන්සල්, අඩ රූල්, පෑන් එව්වත් අයිති. ඒ වගේත් අපිට වැඩක් කරගන්න පුළුවන්. එතකොට දැන් මෙතන පාසල් බෑග් එකේදී උපකරණ කියන්නේ පාසල් බෑග් එකට දැන් මේක සීමා වෙනවා. ඒතර පාසල් බෑග් එකේ තියෙන මොනවද? මකන, අඩි රෝල්, කව කටු, පැන්සල්, පෑන් ඔන්න ඕවනේ තියෙන. ඒතර පාසල් බෑග් එකේ උපකරණ කියලා කියන්නේ නිශ්චිතව අඳුර ගන්න පුළුවන්ද බැරිද? පුළුවන්. නිශ්චිතව අඳුරගත හැකි. නිශ්චිතව අඳුරාගත හැකි. ඒකක් තමයි පාසල් බෑග් එක ඇති උපකරණ කියලා කියන්නේ. හරි පාසල් බෑග් එකේ ඇති උපකරණ. ඊළඟට අපි අවසාන වශයෙන් තියෙන එක පාසල් බෑග් එකේ ඇති උපකරණ නිශ්චිතව අඳුනාගත හැකි. නිසා ඒ කුලකය. ඉතා රසවත් කෑම වර්ග තුනක්. ඉතා රසවත් කෑම වර්ග තුනක්. ඉතා රසවත් කෑම වර්ග තුනක්. නිශ්චිතව අඳුර ගන්න පුළුවන්ද බැරිද? දැන් මෙතන රහ. රහ කියන්නේ මොකද්ද? පැණි රහද, ලුණු රහද, කහට රහද, ටේස්ට් රහද? මොකද්ද රහ? රහ යනු මුකුමත්ද? මේකේ අදහස් රහ කියන්නේ පැණි රසද, ලුණු රසද? හරි. පැණි රසද, ලුණු රසද? ඊළඟට දැන් මේ එක එකලා කැමති මොනවද? පැණි රස නම් පුඩින් දැන් කෑම ගත්තම තියෙනවා පුඩින් තියෙනවා, කේක් තියෙනවා. ඊට පස්සේ දැන් බයිට්. හරි. දැන් බයිට් වලට කැමති කට්ටිය කේක් වලට කැමති නැහැ. සමහර කට්ටිය පුඩින් වලට කැමති. සමහර කට්ටිය ජෙලි වලට කැමති. හරි. සමහර කට්ටිය ද කෑම. ඊට දැන් ඔය පෝක් චිකන් නම් ඔයවත් කෑම නෑ. ඒව ගත්තම පස්සේ පැණි රහ නෑ. නමුත් ඒවට මිනිස්සු කැමති. ඊට මෙතන මොකක්ද අයිති වෙන්නේ? පැණි රහද, ලුණු රහද? හරි. අඳුර ගන්න පුළුවන්. පැණි රසද, ලුණු රසද? අඳුර ගන්න බෑ. ඒ කුලකයක් නෙමෙයි. එතකොට පළවෙනි එක ලේසි. පළවෙනි එක ලේසි. තව පළවෙනි එක බර දෙන්නේ නැහැ. සාමාන්‍ය පළවෙනි එක ලේසි. මේක නම් හුඟක් කට්ටිය හරියට ලියලා තිබ්බා. හරි අපි දෙවෙනි එකට යන්. ඒ නිසා මේක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ දෙවෙනි එක. මේක තියෙනවා x සමානයි 2 3 5 11 යන කුලකයේ පොදු ලක්ෂණය ඇසුරෙන් ලියා දක්වන්න. දෙක. මෙන්න මෙහෙම එකක් තියෙනවා දෙක. ප්‍රශ්නාංක දෙකේ තියෙනවා x සමානයිලු 2 3 5 7 11. මෙන්න මෙහෙම තියෙනවා. මෙන්න මේ කුලකයේ පොදු ලක්ෂණය අහන්න. පොදු ලක්ෂණය ඇසුරෙන් ලියා දක්වන්න කියලා තියෙන පොදු ලක්ෂණය. ඒතර මේක පොදු ලක්ෂණය මොකද්ද? මේකේ පොදු ලක්ෂණය. ඕගොල්ලෝ හොඳටම බැලුවොත් තේනවා 2 3 5 7 සහ 11 අයිති වෙන්නේ මොනකටද? මොනවද? දුවක් සමහර කට්ටිය ලියනවා ඔත්තේ සංඛ්‍යා කියලා ලියලා තිබ්බනේ. ඉතින් ඔත්තේ සංඛ්‍යා හරි. මේක ලියලා තිබ්බ උත්තර කියන්නේ ඉරට්ට සංඛ්‍යා. ඔත්තේ සංඛ්‍යා. ප්‍රථමක සංඛ්‍යා කියලා ලියලා තිබ්බා. ප්‍රශ්න වලට අවබෝධයෙන් උත්තර ලබා දී යුතුයි ළමයි ඕගොල්ලෝ. නැත්තම් ඉතින් ඉරට්ට සංඛ්‍යා ගත්තම පස්සේ දෙක ඉරට්ට සංඛ්‍යාවක්, තුන ඉරට්ට සංඛ්‍යාවක්ද? ඉරට්ට සංඛ්‍යා ගත්තම පස්සේ ඉරට්ට සංඛ්‍යාවට අයිති වෙන්නේ මොකද්ද දැන්? දෙක නම් අයිතිය. තුන අයිති වෙනවා ඉරට්ට සංඛ්‍යාවලට. ඔත්තේ වලට දෙකයිද? ඔත්තේ වලට 3යිද 5යිද 7යිද? දෙකයිද? 3 5 11 නම් ඔත්තේ වලට අයිති දෙකයිද? ප්‍රථමක සංඛ්‍යා ලියපු කට්ටිය හිටියා. 2 3 5 11 අයිති වෙන්නේ මොන සංඛ්‍යාවද? 2 3 5 7 11 අයිති වෙන්නේ ප්‍රථම සංඛ්‍යා. ප්‍රථමක සංඛ්‍යාවක් කියන්නේ මොකද්ද? අර්ථ දැක්වීමක් කියන්නේ ප්‍රථමක සංඛ්‍යාවක් කියන්නේ. ප්‍රථමක සංඛ්‍යාවේ විශේෂත්වය සාධක කියන්නේ කීයද? ප්‍රථමක සංඛ්‍යාවට තියෙන සාධක 2යි. ඒ කියන්නේ 2 ගත්තන් පස්සේ 2 සහ 1. 3 ගත්තන් පස්සේ 3 සහ 1. 5 ගත්තන් පස්සේ 5 සහ 1. ඒ කියන්නේ ප්‍රථමක සංඛ්‍යාවේ විශේෂත්වය එකක් තමයි එක සාධකයක්. අනිත් එක එම සංඛ්‍යාව සාධකයක්. ප්‍රථමක සංඛ්‍යාව කියන්නේ ඒක. ඒතකොට මෙන්න මේ හැම එකේම
සාධක වෙන්නේ එක සහ එම සංඛ්‍යාව විතරයි. එම නිසා මෙව අයිති වෙන්න ප්‍රථමක සංඛ්‍යාව. කතුරු මුරුංගා යන වචනේ හරි අපි දැන් තුන්වෙනි ප්‍රශ්න. කතුරු මුරුංගා යන වචනේ අකුරු කුලකයක් ලෙස සංකල වරන්තුව ලියා දක්වන්න. කතුරු මුරුංගා මෙන්න මෙතන කතුරු මුරුංගා කතුරු මුරුංගා ඒක කතුරු මුරුංගා කියන එක. ඒතර දැන් ඒක ලියන්න එපා. මේක කුලකයක් විතර සංකල වරහන් ඇතුලේ දාලා ලියන්න ඕන. ඒතර ඒක ලියන්නේ කොහොමද අපි? කතුරු මුරුංගා කියන එක කොහොමද ලියන්නේ? සංකල වරහන් ඇතුලේ දාලා ලියනවා නම් මෙන්න මෙහෙමයි. ඔක සමහර කට්ටිය ලියලා තිබ්බා මෙන්න මෙහෙම. හරි. මොකක් අකුරු දාලා මෙන්න මෙහෙම දාලා සංකල වරහන් ඇතුලේ. කා කතුරු මුරුංගා කයන්න ආවා ඊට පස්සේ තු කතුරු මතක තියාගන්න. සමහර කට්ටිය මෙතන කතුරු මුරුංගා කියලාම දාලා තිබ්බා. මේක ලියන්නේ මෙහෙමයි. එක වචනයක් එන්න ඕන එකපාරක් විතරයි. ඒතර රුයනු දෙකක් තියෙනවා නම් එකයි එන්නේ. කතුරු හරි රුයනු දෙකක් තිබෙනවා. දැන් මු යන්නේ මු යනු දෙ ගා එන්න කතුරු මුංගා හරි කතුරු මුංගා මේ සමහර කට්ටිය මේ කතුරු මුරුංගා කියලාම දාලා තිබ්බා. කතුරු මුරුංගා කියලා දැම්මොත් වැරදි. හරි කුලකයක් ලියනවා කියන්නේ තියෙන වචන සේරම ලියන එක නෙමෙයි. එක වචනයක් කියන්නේ වචන එක අකුරක් එකපාරයි ලියන්නේ කුලකයක් ලියද්දි. සේරම එකපාර සේරම ටික දාන්නේ නැහැ. මේක තමයි අර උත්තරේ. සමහර කට්ටිය කතුරු මුරුංගා කියලාම දාලා මෙන්න කතුරු මුරුංගා. මේව දාලා තිබ්බා. මේක වැරදි. මේව නෙවෙන්නේ. එක අකුරක් එකපාරයි ලියන්නේ. එක අකුරක් එකපාරයි ලියන්නේ. එක අකුරක් එකපාරයි ලියන්නේ. හරි ඊට පස්සේ දැන් අපි මේ බලමු මේ right මෙන්න මේක ඒක අකුරක් එකපාරයි ලියන්නේ. කොහොමද? ඊළඟට අපි බලමු මෙන්න මෙහෙම මොකද්ද 10ට වඩා වැඩි 25ට වඩා අඩු අතරේ ගුණාකාර වන සංඛ්‍යා කුලකේ අවයව සහිතව ලියා දක්වන්න. හරි එතකොට අවයව සහිත. මේකේ දෙනවා 10ට වැඩි 25ට අඩු. 10ට වැඩි 25ට අඩු. හතරේ ගුණාකාර ඉස්සරහට හතර හරි ඉස්සරහා හතරේ ගුණාකාර බලමු. හතරද 4ක් එක 4යි 8යි 12යි 16යි 20යි 24යි 25ට වඩා අඩු නම් 25 ඊට පස්සේ 28 තියෙන 28ක් අවශ්‍ය නැහැ. ඊට පස්සේ 10ට වැඩි නම් 4 8. ඒ 4 8 කියන්නේ 10ට අඩුනේ. ඒතර ගුණාකාර මොනවාද? මෙන්න මේවා. දෙක අපි ඒක අවයව විදිහට ලියන්න ඕන. කොහොමද ලියන්නේ? අවයව විදිහට අපි ලියන්නේ කොහොමද? අවයව විදිහට. අවයව විදිහට ලියන්නේ කොහොමද? අවයව විදිහට ලියන්නේ මෙන්න මෙහෙම. සංඛ්‍යා කුලකයේ අවයව සහිත ලියා දක්වන්න. ඉතින් ඒ හරියට අපිට ඒ මොකක් හෝ එකක් තුනක් දාලා ඒක විදිහට 12 16 20 24 මෙන්න මෙහෙම තමයි ලියන්නේ. හරි. කුලකයේ අවයවත් එක්ක ලියන්නේ මෙන්න මේ විදිහට. right. කුලකයේ අවයවත් එක්ක. ලේසිනේ. මේ හරි. එතකොට පළවෙනි කියන්නේ ඔය පළවෙනි කොටස ලේසි. මොකද නෙක්ට අමාරු නෑ. වැදගත්ම එක තමයි දෙවෙනි කොටස. දෙවෙනි කොටස. ඒ උඟක් දෙනෙක් වරද්දගෙන තිබ්බා. හරි. නෑ උඟ දෙනෙක් නෙමෙයි.
සේරම වැරදි. සේරම වැරදි. සේරම වරද්ද ගන්න හේතුව මොකද්ද? මේ ප්‍රශ්නේ ඇත්තටම ටිකක් සංකීර්ණයි කියන්නේ. අර මේ සාම්ප්‍රදායික එකක් නෙමෙයි මේක. ඇත්තටම මේ ඔය වෙන් රූප සම්බන්ධව. දැන් වෙන් රූප ගත්තාන් පස්සේ වෙන් රූප කියන්නේ ඕගොල්ලෝ වෙන් රූප මෙන්න මෙහෙම නේද? මෙන්න මේ ඒ කියලා දාලා මේක ඇතුළේ අවයව අනම්මනම් ඕක දානවා. ඕකනේ වෙන් රූප කියලා තියෙන්නේ. මෙන්න මෙහෙමනේ වෙන් රූප කියලා තිබ්බේ. නමුත් දැන් ඔය තියෙන වෙන් රූප වෙනස්. වෙන් රූප සටහන් අවයව පහත වෙන් රූපයේ අසුරින් ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න. මේ රවුන්ඩ් දෙකක් ඡේදනය වී ඇති අතර A සමානයි ABCD සහ capital B සමානයි CDEF ලෙස සලකන්න. රවුන්ඩ් දෙකක් ඡේදනය වෙලා තියෙනවා. කියන්නේ A සමානයි AB B capital B සමානයි මොකද්ද? හරි. capital B සමාන වෙන්නේ CDEF. මෙතන capital B සමාන. රවුන්ඩ් දෙකක් ඡේදනය වී ඇත. රවුන්ඩ් දෙකක් ඡේදනය වෙනවා කියන්නේ මොකද්ද? මෙහෙම ගිහලා එකයි ඡේදනය වෙනවා කියන්නේ මෙන්න මේ කැපෙනවා. ඡේදනය වෙනවා කියන්නේ කැපෙනවා. මෙන්න මේක A මෙන්න මේක රවුන්ඩ් දෙක ඡේදනය වෙලා තියෙනවා. හරි. ඉතින් A කුලකයට පමණක් අයත් අවයව මොනවාද? රවුන්ඩ් දෙක ඡේදනය වී ඇත. හරි. A කුලකයට පමණක්. එතකොට A B C D මේක C D E F. එතකොට මේ දෙක දැන් මේ රවුන්ඩ් දෙක ඡේදනය වෙනවා කියන්නේ මෙන්න මේකත් යනවා මේකත් යනවා මේ කොටසයි තියෙන්නේ මොනවාද? A වලටයි B වලටයි දෙකටම අයිති ඒවා. මේ තියෙන්නේ A සහ B දෙකටම අයිති. ඒකට අපි කියනවා A ඡේදන B කියලා. 7 වසර ළමයින්ට මේක අලුත් අත්දැකීමක්. 7 වසර ළමයින්ට මේක අලුත් අත්දැකීමක්. රවුන්ඩ් දෙකක් ඡේදන වෙලා තියෙනවා නම් ඒ කියන්නේ A සහ B දෙකටම අයිති. දෙකටම අයිති. ඒකට ගන්න A ඡේදන B මේ තමයි ඡේදන. එතකොට A දෙකටම අයිති මොකද්ද? CD දෙකටම අයිති. ඊට පස්සේ අපිට විදිහට CD දෙකටම අයිති. ඊට පස්සේ AB කියන්නේ මෙන්න මේ දෙක. ABCD යන්නේ මෙන්න මේ විදිහට. මේක හැමෝගෙම වැරදි. මට ඕන උනේ ඇත්තටම මේක වරද්ද කියන්නේ කට්ටිය කීප මේ සාමාන්‍යයෙන් කට්ටියට සාමාන්‍යයෙන් මේකට උත්තර දීමේ හැකියාව කොහොමද කියලා බලන්න. මේක වැරදිලා කියලා ප්‍රශ්නයක් කරගන්න ඒවා. මේක දැන් ඔයාලා දැන් 7 8 9 වසර වලදී මේක වැදගත් වෙන දෙයක්. ඉදිරියේදී මේක වැදගත් වෙනවා. මේල ඡේදනයේ මේලය අනුපූරකයේ ඔන්න වගේ ඒවා. ඒකට ආරම්භයක් තමයි මේ ගාන. හරි. එතකොට මෙතන එන්නේ CDEF. තොර ළමයිනේ හරි ඕගොල්ලෝ දැනගත යුතු දෙයක් තමයි. දැන් මේක ඊළඟට අහනවා A කුලකයට පමණක් අයත් අවයව මොනවාද? A වලට අයිති. A වලට පමණක් අයිති. A වලට පමණක් අයිති අවයව. A වලට පමණක් අයිති අවයව මොනවාද? මෙතන A යනවා මෙතන AB දෙකටම අයිති. ඒතකොට A වලට පමණක් කියන්නේ මොකද? මෙන්න මේ කොටස. A වලට පමණක් අයිති අවයව. ඒකටයි තියෙන මොකද? A සහ B. මෙන්න මේකනම් කීප දෙනෙක් තියලා තිබ්බා හරියට. A සහ B. මේ තියෙන ඡේදන කියන දෙකටම අයිති. මේ තියෙන B වලට විතරක් අයිති. මේ තියෙන්නේ A වලට විතරක්. Hope this lesson was clear. Leave a comment if you have questions. Subscribe and click the bell icon. B කුලකයේ මුළු අවයව ගන්න. B කුලකය කියන්නේ මොකද්ද මේක? ඒතර B කුලකයේ මුළු අවයව B කුලකයේ මුළු අවයව කියන්නේ මේකයි. ඒතර මේ දෙකම අයිති. B කුලකයේ මුළු අවයව. ඒතර C D E F මේක මුළු අවයව හංගල වරහන් ඇතුලේ දැමිය යුතුයි. CDEF තමයි B කුලකයේ මුළු අවයව. B කුලකයේ මුළු අවයව.
right A සහ B කුලක දෙකට පොදු අවයව ලැයිස්තුගත කරන්න. හරි ඊළඟට තියෙනවා AB දෙකටම පොදු. එතකොට A සහ B දෙකටම පොදු කියනකොට B දෙකටම පොදු මෙන්න මේ දෙක CD මෙහෙමත් යනවා දෙකටම සම්බන්ධ වෙනවා CD. එන්න ඒකට තමයි කියන්නේ A ඡේදන B කියලා කියන්නේ. ඡේදනය වෙනවා. ඡේදන කියන්නේ U අනිත් පැත්ත හරවලා මෙන්න මෙහෙම අකුර ඡේදන B දෙකටම අයිති. ඊට පස්ව මෙම කුලක දෙක ඇතුළත් වෙන පරිදි වෙන් රූප සටහනක් කරන නිවැරදි ප්‍රදේශ වල සටහන් කරන්න. මේ තමයි වෙන් රූප සටහන නේ. ඇත්තටම වෙන් රූප සටහන මුලින් අඳ ගන්න එකත් ලේසි. මේක වෙන් රූප සටහන. ඡේදන වෙලා යනවා. හරි. වෙන් රූප සටහන ඔන්න ඔය විදියට. එතන ලකුණු 4ක් තිබෙනවා. වෙන් රූප සටහන. right. එතකොට අපි ඇගයීම් දෙක සාකච්ඡා කරා. ඇගයීම් දෙක සාකච්ඡා කරපු එක සම්බන්ධව ඕගොල්ලන්ට මොකක් හෝ අපැහැදිලි තැනක් තිබෙනවා නම් ඕගොල්ලෝ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න හෝ හම්බෙන වෙලාවක ඔය ගැන කතා කරන්න නැවත වතාවක් සාකච්ඡා කරන්න පුළුවන්. හරි. ඇගයීම් 3ක් සාකච්ඡා කරනවා. නමුත් ඒක දැම්මම දාන්නේ නැහැ. ඒක දාන්නේ ඕගොල්ලෝ පබ්ලික් කරන්නේ ඇගයීම ඕගොල්ලෝ කරාට පස්සේ. ඇගයීම් අංක 3 වලට හෝම්වර්ක් එකක් විදිහට දීලා තියෙනවා. ඒක කරාට පස්සේ තමයි ඒක සාකච්ඡා කරන්නේ. හරි. ඊට පෙර සාකච්ඡා කරන්නේ නැහැ. ඇයි නැත්තම් කට්ටිය මේක බලාගෙන ඇගයීම කරනවා අනිවාර්යයෙන්ම. හරි. මේ සාකච්ඡා කළ දේ සම්බන්ධව ඕගොල්ලන්ට කුමක් හෝ නොතේරෙන දෙයක් අපහැදිලි තැනක් තිබෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අපි අවශ්‍ය නම් වෙන වීඩියෝ එකක් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් නිතරම හරි මේ වගේ සාකච්ඡාවකින් නිතරම ඕගොල්ලන්ට රැගෙනීමට බලාපොරොත්තු වෙනවා සහ වීඩියෝ එකක් දාපු සැනින්ම ඕගොල්ලෝට ලබා ගැනීම නම් කරන්න ඕන දේ ඉදිරියේදී කියයි. ඉතින් අද වීඩියෝ එකත් එක්කලා එකතු වෙච්ච ඕගොල්ලන්ට සුබ දවසක්. තෙරුවන් සරණයි. Goodbye all of you. අපි